අයිබෝවන් මං අද ඕගොල්ලන්ට කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ හේලි ෂෙයාර් එක ගැන. ඊට කලින් මං තීරණය කරා මගේ එක පෝර්ට්ෆෝලියෝ එකක් අරගෙන දැන් මං ඒකේ සාමාන්‍යයෙන් මං පෝර්ට්ෆෝලියෝස් බලනවා. ජලුත් කට්ටිය ඉන්නවා නම් subscribe කරන්න. අපි කරන්නේ කොටස් වලට ක්‍රිප්ටෝකරන්සි සහ බිස්නස් සම්බන්ධ වීඩියෝස්. මමත් ඕගොල්ලෝ වගේ දැන්ට අවුරුදු කිහිපයකට කලින් රස්සාවක් කර ඉඳපු කෙනෙක්. රැවුල පොඩ්ඩක් කපලා තින්නේ. රැවුල කැපුවාම පොඩ්ඩක් වයස අඩු ලුක් එකක් තියෙන්නේ. නමුත් මං කැමති ටිකක් වයස වැඩි ලුක් එකක් මේ කරන්න. මොකද ලංකාවේ වයස එන්නේ හැමදේම හිතන්නේ. මට එච්චර වයසක් නැහැ. මම ජොබ් එකක් කර ඉඳපු මිනිස්සෙක්. හරි ඕගොල්ලෝ වගේම මම මේ දේවල් ටික මට හොඳ ගුරුවරයෙක් හම්බුණා. මම මේ දේවල් ටික ඉගෙන ගත්තා. මම ඉගෙනගෙන කෝටි ගානක පෝර්ට්ෆෝලියෝ එකක් හදලා රිටයර් වුණා. ඉතින් මම මේ එක පෝර්ට්ෆෝලියෝ එකක් ඔයගොල්ලන්ට පෙන්නන්නේ පොඩි විශ්වාසයක් ඇති කරන්න පමණයි. දැන් ඔයගොල්ලන්ට මේ තියෙනවා ඇති මගේ ආයතන ගණනාවක් එක්ක මම පෝර්ට්ෆෝලියෝස් හදලා තියෙනවා. හරිද? බ්‍රෝකර් ෆර්ම්ස් 7ක් 8ක් එක්ක මගේ පෝර්ට්ෆෝලියෝස් තියෙනවා. මේ තියෙන එකකින් මම එක පෝර්ට්ෆෝලියෝ එකක් ගත්තා. ඉතින් මේකේ තියෙන ඔයගොල්ලන්ට පේන ඇති 1 කෝටි 2 ලක්ෂයක්. හරි. මම මේව පෙන්නන්නේ මේ අපි මේක සීරියස් කරනවා කියලා කියන්න. නමුත් ඔයා හිතන්න එපා මේක තමයි මේ පුද්ගලයාගේ ටෝටල් net worth එක. එහෙම නෑ. මගේ එස්ටිමේට් අනුව මම හිතන විදිහට මම දැනට වටිනවා ඇති මම කියන පුද්ගලයාගේ ටෝටල් බිස්නස් ගත්තහම ඒක මම දන්නේ ඒ කියන්නේ මගේ තියෙන වැලියේෂන් අනුව අනාගතයේ හැදෙන්න තියෙන මම සමහරට මගේ තියෙන දැනට තියෙන වටිනාකම මම හිතන්නේ ඩොලර් මිලියන 2.5 අතර වගේ ප්‍රමාණයක් ඇති කියලා මට හිතෙනවා. ඉතින් මම මේ ඕගොල්ලන්ට පෙන්නන්න. ඩොලර් මිලියන 2.5 කියන්නේ සාමාන්‍යයෙන් ඔයාලා තියෙන ලක්ෂ 8000ක් 10000ක් විතර ප්‍රමාණයක්. දැන් මම මේ ඕගොල්ලන්ට ලක්ෂ 100ක් පෙන්නන්නේ. ඒ පෙන්නන්නේ ඕගොල්ලන්ට මේක ගැන මේ විශ්වාසයක් ඇති කරන්න. මට අවශ්‍ය නැහැ ඕගොල්ලන්ට වාහන පෙන්නන්න, ගෙවල් පෙන්නන්න ඕනනම් පෙන්වන්න පුළුවන්. හැබැයි වාහන පෙන්වුවාම ගෙවල් පෙන්වුවාම එන්නේ වා හිතන්නේ මේකට ඕන මට ඕන කට්ටිය නෙමෙයි එන්නේ. මට ඒ වගේ කට්ටියව ඩෙවලොප් කරන්න අමාරුයි. මට කෝස් ෆී එකක් ගන්න පුළුවන් ඕගොල්ලන්ගෙන් පොඩි ගාණක්. නමුත් මං එහෙම කට්ටියව ගන්න නැහැ. සමහරවිට අපිට එන ස්ටුඩන්ට් ප්‍රමාණය 10 ගුණයකින් විතර වැඩි වෙයි. මම වාහනයක් පෙන්වනවා නම් ගයක් පෙන්වනවා. නමුත් මේ එහෙම පෙන්වන්න බැරි කමකුත් නැහැ. ඉතින් නමුත් මම හිතන්නේ මේ රුපියල් කෝටි 1-2ක වාහනයක් පෙන්නලා ඒකට ආසාවෙන් ඉන්න මිනිස්සෙක් ඉගෙන ගන්න ආසාවෙන් නෙවෙයිනේ. ඒක නිසා මම මේ පැත්තට ලොකුවට මූව් වෙන්නේ නැහැ. ඉතින් මම නිතරම බලනවා මගේ පෝර්ට්ෆෝලියෝස් වල මතක තියාගන්න මම පෝර්ට්ෆෝලියෝස් මම අද කතා කරන්න යන්නේ හේලිස් එක ගැන. නමුත් මම පෝර්ට්ෆෝලියෝස් ගොඩාක් වැඩි කරගත්තා ක්‍රිප්ටෝකරන්සිස් වල ඉන්වෙස්ට් කරලා. මගේ රුපියල් 100ක් තිබ්බනම් ස්ටොක් පෝර්ට්ෆෝලියෝ එක ක්‍රිප්ටෝකරන්සි වල මම දැම්මේ රුපියල් 5ක් විතර. අන්තිමට බලනකොට ඒ රුපියල් 5 අර තව රුපියල් 100ක් වෙලා. පෝර්ට්ෆෝලියෝ එකෙන් 50ක් විතරදී මම ඒකෙන් ලොකු ප්‍රමාණයක් විකුණලා ආයි ස්ටොක් පෝර්ට්ෆෝලියෝ එකට දැම්මා. මොකද මට විශ්වාස කොටස් වලද බල. ඉතින් මම ගොඩක් වෙලාවට 10%න් එහා පැත්ත ක්‍රිප්ටෝ තියාගන්න ලොකු කැමැත්තක් නැහැ. ඉතින් අපි ඔය හැමදේම උගන්වනවා. අපි මෙතන ජෝක් එකක් නෙමෙයි සීරියස් දෙයක් කරන්න කියලා පෙන්වන්නත් එක්ක තමයි මේ දේවල් ඕගලන්ට මේ උගන්වන්නේ. ඉතින් මගේ තව පෝර්ට්ෆෝලියෝස් තියෙනවා. දැන් උදාහරණයක් විදිහට මගේ ගත්තොත් එහෙම ඩිප් ප්‍රොඩක්ට් කොමර්ෂල් බෑන්ක් ඔයගේ තියෙන මේවා තියෙන්නේ මේ සමහර ෂෙයාර්ස් තියෙන්නේ තව වෙන පෝර්ට්ෆෝලියෝස් වල. ඉතින් මේකේ තියෙන ෂෙයාර්ස් ටික තමයි මේ ටික. ඒක එහෙම තියාගෙන ඉන්නෙත් මගේ රෙෆරන්ස් එකේ පහසුව සඳහා. මේකේ නැති මගේ පෝර්ට්ෆෝලියෝස් වල දැනට නැති එකක් තමයි මට මතක විදිහට මේ හේලිස් කියන එක. නමුත් මම මේක බලාගෙන යනකොට ඔයාලට පේන්න තියෙනවා ඇති මේකේ මම ෆයිනෑන්ෂියල් එක ගත්තා. ගත්තන් පස්සේ මම මේ බොහොම සරල දේවල් ටිකක් කතා කරන්නේ. මම ඇයි මේකට උනන්දුවක් දක්වන්නේ කියලා දැනට මගේ මේක මට මතක විදිහට නැහැ. මේ පෝර්ට්ෆෝලියෝ එක නම් කොහොමත් නැහැ. වෙන පෝර්ට්ෆෝලියෝස් වලත් නැතුව ඇති කියලා මම හිතනවා. ඒතර එහෙම හිතාගෙන තමයි මොකද මට නැති ඒවා මට පොඩ්ඩක් මම බලනවා මේවා ගන්න හොඳ ඒවාද හොඳ ඒවා නම් පොඩ්ඩක් මම ගන්න try එකක් දෙනවා. දැන් මේක රෙවෙනියු එක වැඩි වෙලා තියෙනවා 69%ක් පහුගිය මාස 6 ඇතුළත. නමුත් මම ඉන්නේ මේකේ තව ටිකක් මිල පොඩ්ඩක් බලනවා අඩු වෙනකම් මේ තියෙන ක්‍රෑෂ් එකත් එක්ක රුපියල් 68යි ගානක තියෙනවා. අවුලක් නැහැ. EPS ෆිගර් එක ගත්තාම රෙවෙනියු එක හොඳට ග්‍රෝ වෙනවා. අවුලක් නැහැ. මම දැක්ක net asset per share එකත් හොඳ ප්‍රමාණයක් තියෙනවා. ඊටමත් ඉහළ ප්‍රමාණයක්. ඉතින් මේ කම්පැනිස් ගන්න කලින් ඕගොල්ලෝ බලන්න ඕන මේ වගේ කොහොමද මේ ඉක්විටි තියෙන්නේ මේ වගේ කොහොමද liabilities තියෙන්නේ. ඉතින් මේකේ සාමාන්‍යයෙන් liabilities නම් පොඩ්ඩක් වැඩි.
ඉතින් මම මේ වෙලාවට පොඩ්ඩක් කල්පනා කරලා බලනවා. හරිද? කම්පැනි එකක් ගන්නවද නැද්ද කියලා. මේ ෂෝට් ටර්ම් ඉන්ට්‍රස්ට් බෙයාරින් ඒවා තියෙනවා 92ක්. මිලියන් 92000ක් තියෙනවා. හරිද? එතකොට කරන්ට් පෝෂන් ලෝන් ටර්ම් ඉන්ට්‍රස්ට් බෙයාරින්. ඉතින් මේ වගේ සිටුේෂන් එකකදී මේ ලෝන්ස් තියෙන නිසා තමයි මම මේක පොඩ්ඩක් කල්පනා කරන්නේ මේක රිස්කි කම්පැනියක් වෙයිද නැද්ද මොනවද කතන්දරය කියලා මේක තව ටිකක් ඩීප් අපි බලන්න ඕනේ. නමුත් බැලු බැලමට පේන තියෙන earning එකෙන් attractive revenue එකෙන් attractive නමුත් මේ අපිට මේව බලන්න කලින් අපි එන්න ඕනේ ඩීටේල් අපි මොකද අපි සල්ලිනේ දාන්නේ. සමහර කට්ටිය ඉන්නවා අපේ ක්ලාස් එකකට ජොයින් වෙන්නේ නැහැ මිලියන 20 30 ලොස් වෙලා මාකට් එකට දාලා. අපි රිස්ක් එක බලනවා. ඔය බ්‍රෝකර්ස්ලා කියන ඒවා අපි ට්‍රස්ට් කරන්නේ නැහැ. මොකද බ්‍රෝකර්ස් කරන්නේ බිස්නස් එකක්. ඒගොල්ලන්ට ඕන වැඩිපුර ඕගොල්ලන්ව ට්‍රේඩ් කරන්න. එතකොට ඒගොල්ලන්ට කමිෂන් හම්බෙන්නේ. ඉතින් අපි එහෙම බලන්නේ නැහැ. සමාජයට කියන ඒවට විරුද්ධ පැත්තට තමයි අපි හිතන්න ඕනේ නිතර. විරුද්ධ පැත්තට හිතුවොත් තමයි අපිට සල්ලියක් හම්බ කරගන්න පුළුවන් වෙන්නේ. ඉතින් ඒ විදිහට තමයි මම කරේ. මමත් නිකම්ම ජොබ් එකක් කර කර ඉඳපු මිනිස්සෙක්. මට මේ කෝටි ගණන් ඇසට් තිබ්බේ නැහැ මීට කලින්. දැන් මගේ තියෙනවා මං ඇසට් වල ගෙවල් වල ඉන්වෙස්ට් කරනවා. මගේ පර්සනල් බිස්නස් තියෙනවා. ඉතින් මගේ ඔක්කොගෙම වැලියේෂන් එකක් තමයි ඔය ඩොලර් මිලියන 2.5ක් කියන මං ගණන් හදලා බැලුවේ. කලින් ඊට වඩා අඩු වගේක් තිබ්බේ. ඉතින් පහුගිය අවුරුදු දෙක ඇතුළත මම ගොඩක් වැඩි කරගත්තා. මොකද මේ ක්‍රිප්ටෝ කරන්සිත් එක්ක. හරි. එහෙමයි කියලා මුළු ඔක්කොම දාගෙන ගිහිල්ලා හැම බලලන්න යන්නේ නැහැ. මොකද අපි දන්නවා මොනවද රිස්කි නැත්තේ. මොනවද කරන්න ඕනේ කියන එක. ඉතින් මෙතන නිකන් මේ බාල සිඟිතියාතල් එකක් ගන්න මගේ තාම හිතක් නැහැ. මේ කියන්නේ මේ වාහන දාගෙන මේව කරගෙන එහෙම කරනවා නම් කරන්න පුළුවන්. නමුත් එහෙම එන ස්ටුඩන්ට්ලව සාර්ථක කරන්න පුළුවන්ද කියන එක ගැන තමයි මගේ අවුල තියෙන්නේ. දැන් ඔකට මේකට බැලුවොත් එහෙම ඔයාලට පේන තියෙනවා මේ ලයබිලිටිස් තියෙනවා 235ක්. හැබැයි කැපිටල් තියෙන ඉක්විටි තියෙන 126ක්. ඒතර කැපිටල් එක වගේ දෙගුණයක් ලයබිලිටිස් තියෙනවා. ඒතර මේවට කොහොමද අපි ගෙවන්නේ පොලිය? ඔන්න ඔතන තමයි මගේ ගැටලුව. ඉතින් එහෙම ගෙවන්න පුළුවන් නම් අනාගතේ බිස්නස් අඩු වුණොත් එහෙම මේවට කොහොමද පොලිය ගෙවන්නේ කියන ගැටලුව මාගාව තියෙනවා. හැබැයි සුද්ධ වත්කම් මගේ පැත්තෙන් ගත්තහමත් ඔයාලට දකින්න පුළුවන් ඇති හොඳ අගයක් තියෙනවා මේකේ. ගත්තාම මම දැක්ක 100 ගාණක් වගේ තිබ්බා 112ක් හරි ඕ වගේ ගාණක්. ඉතින් මේ තියෙන රේට් එක 110ක් වැඩි කරගෙන තියෙන ඩබල් වැඩි කරගෙන තියෙනවා. වැඩි කරගත්තට අර ලෝන්ස් ප්‍රමාණය ඒ ටිකත් එක්ක ගැටලුවක් තියෙනවා. හැබැයි මේකේ තියෙන ප්‍රයිස් එකත් එක්ක ගත්තා රුපියල් 4ක ඩිවිඩන්ඩ් එකක් දීලා තිබ්බ මම දැක්ක ඉස්සරහට වැඩි වෙයි. 6ක විතර ඩිවිඩන්ඩ් එකකුත් තියෙනවා. ණය තත්ත්වය කවුරු හරි කෙනෙක් ඉන්නවා නම් කමෙන්ට් එකක් දාන්න මේකේ ණය තත්ත්වයේ මොකද්ද පොසිෂන් එක. මොකද අපි දන්නවා අපිට හොඳට දන්න කට්ටියත් මේ channel බලනවා. අපිට වඩා පෝර්ට්ෆෝලියෝස් වැඩි බිලියන ගණන් පෝර්ට්ෆෝලියෝස් තියෙන කට්ටිය ඉන්නවා මගේ ස්ටුඩන්ට්ලා අලුතින් කොටස් හදන්න. ඉතින් ඒගොල්ලන්ට හොඳ දැනුමක් තියෙනවා. දාන්න කමෙන්ට් එකක් මේ කොහොමද මේකේ ණය තත්ත්වය ඔයාලා හිතන්නේ කොහොමද මේකේ තොරතුරු දන්න කට්ටිය ඉන්නවනම් මේක ගැටලුවක් වෙයිද මේ වගේ පොලිය කීයක් ගෙවනවද දන්න කට්ටිය ඉන්නවනම් දාන්න. ඒතර මමත් ඉන්ටරෙස්ටඩ් මේක තව ටිකක් ඇනලයිස් කරලා මේක හොඳ හොඳ ග්‍රෝත් එකක් තියෙනවා. මිස්ටර් ධම්මික පෙරේරා ඉන්නේ ෂෙයා හෝල්ඩර් කෙනෙක් ඉන්නේ. ඉතින් වටින කම්පැනි එකක් අර ණය තත්ත්වය තමයි පොඩක් වැඩි. ඉතින් දැනට අපේ ක්‍රිප්ටෝ කරන්සි කොටස් වලද ඔය වගේ ක්ලාසස් ගොඩාක් අපි කරනවා. හරිද? ඉතින් අපි දැම්ම එක වෝට් එකක් කරන්න කියලා මේ අපේ පන්ති වල කොච්චර පීඩනයක් අපි ලබා දෙනවද කියලා. එතකොට මේ ජීවිතේ පිරිමි කට්ටිය අනිවාර්යයෙන්ම ලොකු පීඩනයක් හම්බෙන්න ඕන පිරිමි අයට. ඒ කියන්නේ ඔයා ගෑනු කෙනෙක් නම් අවුලක් නැහැ. ඔයාට සල්ලි තියෙන පිරිමි කෙනෙක්ව කසාද බැඳ ගන්න පුළුවන්. එතකොට ඔයාගේ ජීවිතේ ගොඩ. පිරිමි කට්ටියට එහෙම බෑ. හරිද? පිරිමි කට්ටිය පීඩණයට මුහුණ දීලා පීඩනය ඇතුලෙන් තමයි ඉගෙන ගන්න ඕනේ. ඒතර අපි අධික පීඩනයක් දෙනවා අපේ ස්ටුඩන්ට්ලාට. ඉතින් ඒක දෙන්නේ ඕගොල්ලන්ව ගොඩ යන්න. මොකද අපේ ක්ලාස් වලට කට්ටිය දාලා තියෙනවා අපි දබා දෙන පීඩනය 146ක්. මේක 218යි වෝට් කරලා තියෙන. නමුත් මීට වඩා ඉතා විශාල ස්ටුඩන්ට්ලා 2500 විතර ස්ටුඩන්ට්ලා ප්‍රමාණයක් ඉන්නවා අපේ. ඉතින් 218ක් වෝට් කරලා තියෙන. ඒතර අපිට හිතන්න පුළුවන් මේක හරි කියලා. 200ක් never face such mental pressure and breakdown 146ක් 50කට අධික ප්‍රමාණයක් දාලා තිනවා මේකේ මතක තියාගන්න ඉන්නේ ඉන්ජිනියර්ස්ලා ડોක්ටර්ස්ලා වගේ ඉහළට ඉගෙන ගත්ත කට්ටිය. ඉතින් hard mental pressure එකක් අපි දීලා තිනවා. මොකද අපි දීලා තියෙන දේවල් කරන්න හරි අමාරුයි. කරොත් අනිවාර්යයෙන්ම කෝටිපතියෙක් වෙනවා. කරන්න අමාරුයි. 90% එකක් දාලා තිනවා high pressure hardest class ever face in life. ඒ කියන්නේ 160ක් විතර දාලා තිනවා මේක අමාරුම ක්ලාස් එකක ඒගොල්ලන්ගේ ජීවිතේ මුණ දීපු. ඉතින් ඔයාලට කැමති නම් මේ ප්‍රෙෂර් එකට ෆේස් කරලා නැත්නම් ඔයාගේ වයස යන එක විතරයි වෙන්නේ. වයස යයි ඔයා දන්නේ නැහැ කිසි දෙයක්.
දැන් වයස 30යි නම් 40 වෙලා තියෙයි. 40 නම් 50 වෙලා තියෙයි. ඉතින් මෙන්ට කෙනෙක් හදා ගන්න. අපිත් ගොඩ ගියේ එහෙම තමයි. එහෙම තනියෙන් මේකේ ඉබේ පහළ වෙන්නේ නැහැ. හරි. තමන්ගේ ශේෂ්ත්‍රය තමන්ට වඩා ඉහළ කට්ටියගේ පන්ති දෙකකට හරි යන්න. දැන් ඔයා දන්නවනම් දැන් හරි. මම ඔයාට කිව්වා මගේ මෙහෙමයි මගේ තියෙන වත්කම මෙච්චරයි. දැන් ඔයාගේ තියෙන ලක්ෂ 5 නම් ඔයා කෝටියක්, කෝටි 10ක්, කෝටි 20ක්, කෝටි 100ක් තියෙන මිනිස්සෙක් ආශ්‍රය කරන්න. එකපාරට ඔයාට කෝටි 100ක් තියෙන මිනිස්සෙක් ඔයාට ආශ්‍රය කරන්න හම්බෙන එකක් නැහැ. ඔයා ඊළඟට ඔයාගේ තියෙන ලක්ෂ 10 නම්, ඔයාගේ තියෙන කෝටිය නම් ඔයා අපිත් එක්ක කනෙක්ට් වෙලා අපි වාසය කරා. එතකොට කෝටිය කොහොමද කෝටි 10කට ගෙනියන්නේ කියලා අපිට කියන්න පුළුවන්. ලක්ෂ 10ක් තියෙන කෙනෙක් නම් අපිත් එක්ක කනෙක්ට් වෙන. එතකොට ලක්ෂ 10 කොහොමද කෝටි? මොකද අපි ඒක ඕල්රෙඩි කරලා තියෙනවා. ඉතින් ඒක නිසා කියන්නේ. ඉතින් ඒක නිසා බොරු තර්ක දදා මේවා කර ඉන්න එපා. මොකද අපි කියන්නේ ඒ කියන්නේ ඔයාලා තර්ක දිනුවට වැඩක් නැහැ නේ ජීවිතේ පරාදයි නා. තර්ක දාන්න පුළුවන්. දැන් ගොඩක් කට්ටිය තර්ක දානවා අපිට එක එක. ඉතින් තර්ක දදා අර 8-5 ජොබ් එකක් කර වයසට යනවා. මටත් උනේ ඒක. හැබැයි මට හොඳ මෙන්ට කෙනෙක් හම්බුණා. මෙන්ට කෙනෙක් හම්බෙච්ච නිසාවෙන් මං ඉගෙන ගත්තා. මෙහෙම තර්ක දදා විකාර තර්ක දදා ඉඳලා වැඩක් නැහැ. බහැලා වැඩ කරන්න ඕනේ. බහැලා ඉගෙන ගන්න ඕනේ. මෙන්ටර්ස්ලා හොයා ගන්න ඕනේ. තමන්ගේ ශේෂ්ත්‍රය තමන්ට වඩා ඉහළට ගියපු මිනිස්සු හොයාගන්න. යුනිවර්සිටි එක වැඩක් නැහැ. මොකද යුනිවර්සිටි එකේ ඉන්නේ අපිට වඩා අපේ ශේෂ්ත්‍රය ඉහළට ගියපු මිනිස්සු නෙමෙයි. ඒගොල්ලෝ පොතේ දැනුමින් ඉහළට ගියපු කට්ටිය. එහෙනම් සල්ලි වලින් අපිට වඩා ඉස්සරහින් ඉන්න මිනිස්සුන් අඳුර ගන්න ඕනේ. මේ මිනිස්සු අඳුර ගන්න ගියාම ඒකත් ඔයාලට තේරෙයි ලේසි නෑ කියලා. හිතන තරම්. සල්ලි තියෙන මිනිස්සු ඇවිල්ලා ඉවරලා ඔයාට උදව් කරන්න එහෙම බලාපොරොත්තු වෙන කට්ටිය නෑ. ඉතින් ඒක නිසා කියන්නේ ඕගලන්ට බෙස්ම ඔපචුනිටි එකක් තමයි අපේ දැන් ස්ටොක් මාකට්, ඩ්‍රොප් shipping, cryptocurrency classes තියෙනවා basic classes. ඉතින් මේවත් එක්ක කනෙක්ට් වෙන්න. මේවත් එක්ක කනෙක්ට් වුණොත් ඔයාට ලොකු දෙයක් කරගන්න පුළුවන්. බිස්නස් පැත්ත ඔයාට ඉගෙන ගන්න පුළුවන් අපේ dropshipping classes එක. ඊළඟට වැදගත්ම දේ අපේ මේ cryptocurrency class එක පටන් ගන්නවා 26 වෙනි දෙසැම්බර් මේ මාසේ 26 වෙනිදා. ඉතින් වහාම මම කියන ඕගොල්ලන්ට රෙජිස්ටර් වෙන්න අපේ cryptocurrency එක පටන් ගන්නවා 26 වෙනි දෙසැම්බර් වෙබ්සයිට් එකකටත් යන්න අපේ. courses ගැන තොරතුරු මේකෙත් දාලා තියෙනවා. ඉතින් මේ ඔක්කොම බලලා ඔයාට details ටික study කරලා මේ videos ටික බලලා මේ වීඩියෝ එකේ description එකත් බලන්න. description එකයි හැමදේම බලලා ඔයගොල්ලන්ට මේවත් එක්ක join වෙන්න පුළුවන්. හරි මේ comments බලලා මේ කොච්චර ස්ටුඩන්ට්ලා අපිට හොඳ comments දාලා තියෙනවා. ඉතින් ඕගොල්ලෝ අලුත් නම් ඒ අලුත් නිසා තමයි අපි මොකද්ද කරන්න කියලා තේරෙන්නේ. අපි ඒකට සමාවක් දෙනවා. අපිට බැනපු මිනිස්සු තමයි අපේ හොඳම ස්ටුඩන්ට්ලා බවට පත් වෙන්නේ. හරි. ඉතින් ඒක නිසා මේ ඕගොල්ලන් පේනවට වඩා ගැඹුරු දෙයක් මෙතන තියෙනවා. හරි මේ ධනවත් වෙන්නේ සමාජයෙන් දශම ගාණක් මිනිස්සුනේ. ඉතින් ඒ දශම ගාණ යන පාත් එකට තමයි අපි උගලන්ට ආරාධනා කරන්නේ. WhatsApp message එකක් දාන්න. එතකොට ඔයාට කනෙක්ට් වෙන්න පුළුවන් මේකත් එක්ක 077 445 6085ට. එතකොට ඔයාට පුළුවන් තොරතුරු ටික ගන්න. අපි එන හැමෝම ගන්නෙ නෑ. හරි? තරහ වෙන්න එපා. ඔයා සල්ලි දැම්මත් අපි රිෆන්ඩ් දාලා තියෙන සමහර කට්ටිය අපේ තොරතුරු ටික හරියට බලන්නේ නැතුව දන්නේ නැතුව සම්බන්ධ වෙලා. සල්ලි ගෙවලා අහනවා මොනවද උගන්නන්නේ කියලා. එහෙම කරන්නේ නෑ. එහෙම කට්ටියව ගන්න රිෆන්ඩ් දැම්ම ආයෙ එන්න එපා. මොකද අපි ගන්නෙ මුලින්ම ස්ටඩි කරන්න අපි මොනවද උගන්වන්නේ. මොකටද ඔයා මේකට එන්නේ? ඒතර අපිත් ඔයාට පොඩ්ඩක් ඉන්ටර්විව් එකක් කරලා බලනවා මේ ඔයා මේ වැඩේට හරියනවද කියලා. නිකම් මිනිස්සෙක්ගෙන් සල්ලි අරගෙන මේ මිනිස්සයා ෆේල් කරන්න බෑනේ. ඉතින් ඒක නිසා හරියට බලලා තමයි ගන්න. ඉතින් HAYL කියන කම්පැනි අවසානතාවට කියන්නේ සබ්ස්ක්‍රයිබ් වෙන්න. මේකේ මේ කම්පැනියේ ෆිගර්ස් හොඳයි. ෆිගර්ස් හොඳ වුණාට ණය තත්ත්වය පොඩ්ඩක් වැඩි. ඒතර අපි මේකේ ණය තත්ත්වය ගැන තමයි පොඩි ඇනලයිස් එකක් කරගන්න ඕනේ නේ. දැන් ඔයාලට තේරෙනවනේ මැනුෆැක්චරින් වගේ මේකේ තියෙනවා ඇඩ්වාන්ටේජ්, ට්‍රාන්ස්පෝර්ට් ඔය වගේ තියෙන. ඒතර කැපිටල් එක 126ක් තියෙනකොට ණය තියෙනවා 235ක් ඉතින් ඩබල් තියෙනවා. ඒතර මේ වගේ එකක් ගන්නකොට පොඩ්ඩක් අපි මේක බලන්න ඕනේ තව ටිකක් නේ. මේ කොහොමද මේකේ මේ වෙන්නේ කියලා. ඒතර මේ deferred tax ඒවන එච්චර අවුලක් නැහැ. හරිද? මෙතන ගැටලුව තියෙන ගොඩක් වෙලාවට මෙන්න මේ short term interest bearing 92යි current portion long term මෙන්න මේ ටික අපි බලා ගන්න ඕනේ. හරි trade and other payables ලොකු ගැටලුවක් නැහැ. හරිද? මෙන්න මේ දෙක තමයි අපි පොඩ්ඩක් බලන්න ඕනේ මොනවද මේවා ගෙවන්න පුළුවන් ඒවද බැරි ඒවද කියලා. ඒ ටික බලලා ඉන්වෙස්ට් කරනවා නම් ඉන්වෙස්ට් කරන්න. දැන් මම නම් මේකේ අරන් නැහැ මට මතක විදියට. සමහරට තියෙන්නත් පුළුවන් මේ පෝට්ෆෝලියෝ නැතුව වෙන පෝට්ෆෝලියෝ එක පොඩි ප්‍රමාණයක්. ලොකු ප්‍රමාණයක් මාගාව නැහැ මට මතක විදියට. ඉතින් ඒකත් එක්ක බලන්න. හරි. ඕගොල්ලෝ හැමෝටම සුබ දවසක් channel එක subscribe කරන්න. හැමෝටම ජය වේවා. අපි ඕගොල්ලන්ට බනින්නේ මේ ප්‍රෙෂර් එකක් දෙන්නේ ඕගොල්ලන්ගේම හොඳට. හරි. ඒ ප්‍රෙෂර් එක දීලා තමයි අපිත් මේ තැනට ආවේ. ඒ ප්‍රෙෂර් එක හින්දා. හරි. දැන් කෙනෙක් අහන්න පුළුවන් අපිට දාන සමහර විට තර්ක
මේ ඇයි ඔයාලා මේ එහෙනම් ලෝකේ ජීවත් වෙන ડોක්ටර්ස්වත් ඕනේ ඉංජිනේර්ස්වත් ඕනේ කුණු අදින කට්ටියත් ඕනේ හැමෝම ඕනේ කිය. ලෝකේ ජීවත් වෙන්න ඒ කට්ටිය එනවා ඕනේ. හරි. ඒ කට්ටිය එපා කියලා අපි කියන්නේ අපි කියන්නේ ලෝකේ ජීවත් වෙන කතාවක් නෙමෙයි අපි කතා කරන ඔයාගේ ජීවිතය සම්බන්ධයෙන්. හරි. ඔයා පොඩ්ඩක් හිතන්න ඔයාගේ ජීවිතය සම්බන්ධයෙන්. ඔයා එක කරන්න කැමතිද? කැමති නම් ප්‍රශ්නයක් නැහැ ගිහින් කරන්න. හැබැයි ඔයාලට ටයිම් ෆ්‍රීඩම් එක ඕන නම් එක පාරයි තියෙන්නේ. ලොජිකල් පාත් එකක් තියෙනවා ප්‍රෝග්‍රස් කරන්න. ඉතින් ලොජිකල් පාත් එකේ ඔයා වැඩ කරන්න ඕන ඉස්සරහට. හරි. ඒ ලොජිකල් පාත් එකේ ප්‍රෝග්‍රස් කරන විදිහ තමයි අපි කියලා දෙන්නේ. අපිට ඉගෙන ගන්න ගියා අවුරුදු 10ක් විතර. ඒක ඔයාට අපිත් එක්ක කනෙක්ට් වුණොත් මාස 6න් මාස 8න් ඉගෙන ගන්න පුළුවන්. ඒක ඔයාට ඉස්කෝලේ ඉගෙන ගන්න බෑ. හැමෝටම ජය වේවා සුබ දවසක්.